ඉතින් දැන් ඉන්ටර්නෙට් අද්දි කාටවත් ඉන්ටරප්ෂන් එකක් නැහැ. හොඳට සිග්නල් තියෙනවා. කලින් සිග්නල් අඩුපාඩු වෙලා තිබිච්ච කාටවත් දැන් කිසිම අවුලක් නැහැ. තමන්ගේ ස්මාර්ට්ෆෝන් එක, ලැප්ටොප් එක පාවිච්චි කරලා ඉන්ටර්නෙට් යන්න පුළුවන්. මුළු ගෙදර හැමතැනටම ඉන්ටර්නෙට් සිග්නල් පොඩ්ඩක්වත් අඩු නැතුව තියෙනවා. ඔව් ඔයා ඔහොම මෙන්න ඔහොමම ඇවිල්ලා ක්ලොක් ටවර් එක පහු කරලා බැංක් එක තියෙනවනේ. ඒ බැංක් එකත් පහු කරලා ඉස්සරහට එන බැංක් එකේ ඉන්න පැත්තමයි මම ඉන්නේ. මං ඉස්සරහට ඇවිල්ලා ඉන්නම්. ඉතින් හැමෝම අහනවනේ හැමදාම මට මේ කෝල් ගන්න කවුද කියලා. ඉතින් අද කෝල් එක ආවේ කුරියර් කම්පැනි එකකින් මට පැකේජ් එකක් අරගෙන එනවලු. මම ඒ පැකේජ් එක අරගෙන එන්නම් ගිහිල්ලා. ඉතින් මෙන්න මං අතේ තියෙනවා මට හම්බෙච්ච පැකේජ් එක. ඉතින් මම මේක කලින් YouTube එකේ කමියුනිටි පෝස්ට් එකක් විතර දැම්ම මේකේ තියෙන්නේ මොනවද කියලා පුළුවන් නම් කියන්න කියලා. ඉතින් මේක මට බොහොම පරිස්සමෙන් පැක් කරලා එවලා තියෙනවා. කෑලි දෙක තුනක මගේ අතේ තියෙන්නේ wifi router එකක් කියන්නත් පුළුවන්. ඒ වගේම මේක repeater එකක්. එහෙම නැත්නම් මේක wifi access point එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ හැමෝම ඩේටාවම පාවිච්චි කරන්න පුළුවන් multi purpose device එකක් තමයි මගේ අතේ තියෙන්නේ. ඉතින් දැන් එමු වීඩියෝ එකට. ඉතින් අපේ ගෙදර මගේ editing setup එක මේ ස්ටුඩියෝ එක වගේ හැමදේම තියෙන්නේ basement එකේ. ඉතින් ඒක හින්දා ගෙදර ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකත් මම SLT ෆයිබර් කනෙක්ෂන් එකක් අරගෙන තියෙන්නේ. මේකේ රවුටර් එක තියෙන්නේ පල්ලෙහාම තට්ටුවේ. ඉතින් මගේ බේස්මන්ට් එකෙන් උඩ තට්ටුවේ ඊට පල්ලෙහා තට්ටුවේ රවුටර් එක තිබ්බා කියලා ලොකු ප්‍රශ්නයක් නැහැ. මීඩියම් සිග්නල් ස්ට්‍රෙන්ත් එකක් තියෙනවා Wi-Fi වල. ඒගොල්ලන්ට තමන්ගේ මොබයිල් ෆෝන්, ඒ වගේම ලැප්ටොප් පාවිච්චි කරලා ඉන්ටර්නෙට් යන්න පුළුවන්. හැබැයි එතනින් උඩ තට්ටුවට ගියාට පස්සේ එතන සිග්නල් අඩුපාඩුවක් තියෙනවා. බොහොම වීක් Wi-Fi සිග්නල් එකක් තමයි අහුවෙන්නේ. ඉතින් ඒකින්ද ඒගොල්ලෝ අනිවාර්යෙන් පල්ලෙහාට එන්න ඕනි තමන්ගේ මොබයිල් ෆෝන් එක අරගෙන ඉන්ටර්නෙට් යන්න නම්. ඉතින් ඕකට සොලියුෂන් එකක් විදිහට ලේසිම සොලියුෂන් එක විදිහට කතා වුණේ අපි තව රවුටර් එකක් අරගෙන උඩ තට්ටුවෙන් හයි කරමු කියන එක. ඉතින් එතෙන්දී මට දැන් මේ වෙද්දිත් සෑහෙන්න අධික ඉන්ටර්නෙට් බිලක් ගෙවන්න වෙලා තියෙනවා SLT එකට සෑහෙන්න ලොකු පැකේජ් එකක් අරගෙන තියෙන හින්දා. ඉතින් එතකොට තවත් රවුටර් එකක් අරගෙන ආයිත් දෙන්නෙකුට විතරක් ඉන්ටර්නෙට් යන්න ඒකටත් බිල් ගෙවන එක අපරාධින්ද මම පොඩ්ඩක් කල්පනා කරලා බැලුවා මොකද්ද මේකට කරන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න ඕකට සොලියුෂන් එකක් විදිහට තමයි මම මෙන්න මේ Wi-Fi access point එක එහෙම නැත්නම් මේ Wi-Fi repeater එක ගේන්න තීරණය කළේ. ඉතින් මේකෙන් මට පුළුවන් වෙලා තියෙනවා ගෙදර මගේ මේ පල්ලෙහා තියෙන Wi-Fi signal එක repeat කළා. ඒ කියන්නේ ඒක මේ device එකට අරගෙන ඒක repeat කළා මුළු ගෙදරම සෑහෙන්න මේ මගේ රවුටර් එකෙන් එන සිග්නල් ස්ට්‍රෙන්ත් එකට වඩා වැඩි ස්ට්‍රෙන්ත් එකකින් මේක බ්‍රෝඩ්කාස්ට් කරන්න. ඉතින් ඒ වැඩේට තමයි Wi-Fi repeater එකක් පාවිච්චි කරන්න. ඉතින් ඕගොල්ලන්ටත් ප්‍රශ්න තියෙනවා නම් ගෙදර Wi-Fi සිග්නල් මදි නම් එහෙම නැත්නම් සමහර වෙලාවට ඕගොල්ලන්ගේ ගෙවල් වලට 4G රවුටර් එකක් එහෙම පාවිච්චි කරද්දී 4G රවුටර් එකේ සිග්නල් නැහැ. ඒ කියන්නේ 4G රවුටර් එකට 4G සිග්නල් එන්නේ නැහැ. ඉතින් එතකොට ඒක ගිහිල්ලා ගෙදර එළියෙන් තියන්න ඕනේ. එහෙම නැත්නම් බල්කනි එකෙන් තියන්න ඕනේ. නැත්නම් ගහක් උඩ එල්ලලා තියෙන වගේ අවස්ථා දැක්කා. ඉතින් එතකොට 4G සිග්නල් ආවත් ඊට පස්සේ රවුටර් එකෙන් එනවනේ Wi-Fi සිග්නල් අපේ ලැප්ටොප් එකට එහෙම නැත්නම් ස්මාර්ට්ෆෝන් එකට කරගන්න. එතකොට මේ Wi-Fi සිග්නල් ස්ට්‍රෙන්ත් එක මැද ගේ ඇතුළට මොකද රවුටරේ තියෙන ගෙදරින් ටිකක් ඈත. ඉතින් අන්න ඒ වගේ වෙලාවට ඕගොල්ලන්ට පුළුවන් කමක් තියෙනවා මෙන්න මේ වගේ රිපීටර් එකක් පාවිච්චි කරලා මුළු ගෙදරටම Wi-Fi සිග්නල් අඩුපාඩුවක් නැතුව ගෙදර ඕන තැනකට Wi-Fi සිග්නල් ලබා ගන්න. ඉතින් දැන් යමු අපි මේක අන්බොක්ස් කරලා මේක සෙටප් කරගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මට මේක එව්වේ චයිනීස් කම්පැනි එකකින්. මේකේ බ්‍රෑන්ඩ් එක වෙන්නේ Pixlink. ඉතින් ඊට පස්සේ මේකේ දාලා තියෙනවා Wi-Fi repeater router access point කියලා. ඉතින් ඊට පස්සේ 4 external antennas එහෙම කියලා විස්තර ටිකක් තියෙනවා. ඊට පස්සේ මේකේ මේ පැත්තේ ලස්සනට image එකක් දාලා මේක repeat කරන්නේ කොහොමද? ඊට පස්සේ අනිත් පැත්තේ තියෙනවා ඒකට දාලා මේකේ විස්තර ටිකක්. ඒ වගේම 110 to 230 volt ඒ කියන්නේ අවුලක් නැහැ voltage එක. ඊට පස්සේ ඔන්න වගේ කතන්දර ටිකක් තියෙනවා box එකේ. මම මේක ලොකුවට බලන්නේ නැතුව මේකේ modes 4ක් තියෙනවා. modes 5ක් තියෙනවා ඇත්තටම. wireless router එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා ගෙදර තියෙන්නේ internet connection එකක් නැහැ. ඒකේ wifi නැත්නම් ඔයගලන්ට පුළුවන් මේක හරහා ගෙදර internet router එකෙන් මේකට cable එකක් දීලා wifi signal ගන්න. එහෙම නැත්නම් client එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. ගෙදර තියෙන wifi router එකේ signal අරගෙන repeater එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ access point ගන්න වැඩි කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔය ගොඩක් වැඩ මේකේ කරන්න පුළුවන් කියලා ගහලා තියෙනවා. ඉතින් මම මේක බොහොම ලේසියෙන් unbox කරගන්නවා මේ package එක ඇරියට පස්සේ. ඉස්සෙල්ලාම මට හම්බ වෙන්නේ මගේ මේ Pixlink repeater එක. ඉතින් මේක දිහා බැලුවාම ඔයගලන්ට පේනවා ඇති මේකේ තියෙනවා external antenna 4ක් මේ.
එක්ස්ටර්නල් ඇන්ටනා 4ක් තියෙනවා. ඉතින් මේ ඇන්ටනා 4ම පාවිච්චි වෙන්නේ ගොඩක් දුරට මගේ සිග්නල් එක බ්‍රෝඩ්කාස්ට් කරන්න පුළුවන් වෙන්න. ඉතින් ඒ වගේම මේකේ මං ඉල්ලුවේ අර යුරෝපියන් සොකට් එක. මේ දෙකක් තියෙන එක ඕගොල්ලන්ට කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක මෙහෙම ගලවලා ගන්න පුළුවන් මේ කෑල්ල මෙන්න මෙහෙම කරලා ඊට පස්සේ ඕගොල්ලන්ට මේක මේ අතට හයි කරන්න ඕන නම් ඒ අතට හයි කරගන්නත් පුළුවන්කම තියෙනවා ඕගොල්ලන්ගේ සොකට් එකේ විදිහට. රයිට්. ඊට පස්සේ මම මේක මෙහෙම පැත්තකින් තියලා ආයිත් බලනවා බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. බොක්ස් එකේ තියෙනවා ඉන්ස්ටොලේෂන් ගයිඩ් එක. ඉතින් මේක කියවුවොත් ඕගොල්ලන්ට බොහොම ලේසියෙන් ඕගොල්ලන්ට මේ රවුටර් එක සෙටප් කරගන්න වැඩේ කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මේකත් එක්ක ආයිත් හම්බ වෙලා තියෙනවා RJ45 කේබල් එකක්. ඉතින් මේක තියෙන්නේ ඔයගොල්ලන්ගේ ගෙදර රවුටර් එකේ wifi එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ කේබල් එක මෙතෙන්ට සම්බන්ධ කරලා රවුටර් එකට මේ කේබල් එක සම්බන්ධ කරලා මේකෙන් wifi ගන්න. ඒ කියන්නේ ගෙදර තියෙන රවුටර් එකෙන් wifi නැත්නම් එහෙම නැත්නම් ගෙදර ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකට අරන් තියෙන කනෙක්ෂන් එකේ wifi බ්‍රෝඩ්කාස්ට් කරන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් රවුටර් එකට කේබල් එක ගහලා මේ කේබල් එක එක පැත්තක් ගහලා ඒක ගෙනල්ලා මේ රිපීටර් එකේ මෙතෙන්ට ගහලා මේක through wifi signal ගෙදර බ්‍රෝඩ්කාස්ට් කරගන්න. එතකොට මොබයිල් ෆෝන් වල එහෙම data on කරන්න ඕනේ නැහැ. wifi පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මට තියෙන මේ ප්‍රශ්නේ නෙමෙයි මට ඕමනාව තියෙන මගේ wifi signal strength එක වැඩි කරලා මුළු ගෙදරටම wifi වැඩි කරන්නනේ. ඉතින් ඒකට මම පාවිච්චි කරන්න ඕනි මේකේ repeater mode එක. ඉතින් මම ඉස්සෙල්ලාම මේක power එකට සම්බන්ධ කරනවා current එකට ගහ ගන්නවා. current එකට ගහගත්තට පස්සේ මේ ඉස්සරහා තියෙන bulbs ටික පත්තු වෙලා ඔයාට wifi signal අහුවෙන්න ගන්නවා ඔයාගේ mobile phone එකට. මෙන්න මේ Pixlink කියන නම යටතේ wifi network එකක් අහුවෙනවා. දැන් ඔයාට තියෙන්නේ මේක setup කරගන්න current එකට plug කරගත්තට පස්සේ ඔයාට බොහොම ලේසි ඔයාගේ phone එකේ wifi වලට ගියාට පස්සේ මේ fiber කියලා connect වෙලා තියෙන්නේ මගේ router එක. ඊට පස්සේ SLT Go කියන්නේ අර fiber router එකෙන්ම දෙන එකක්නේ. ඊට පස්සේ Pixlink 2.4G කියලා open network එකක් අහුවෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ ඉස්සල්ලාම කරන්න ඕනේ මේක setup කරගන්න නම් මෙන්න මේ Pixlink 2.4G එකට ඔයාලගේ ෆෝන් එක කනෙක්ට් කරගන්න ඕනි. ඉතින් මේක කනෙක්ට් වුණාට පස්සේ ඔයාලට පෙන්නනවා no internet කියලා. මොකද මේකෙන් ඉන්ටර්නෙට් හම්බෙන්නේ නැහැ. මේක නිකම්ම open internet connection එකක් විතරයි. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ web browser එකට යන්න. web browser එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන්කමක් තියෙනවා 192.168.7.1 කියන IP එක ගහලා enter කරන්න. ඉතින් ඒක enter කරපු ගාම ඔයාව අරගෙන යන්නේ මෙන්න මේ Pixlink router එක setup කරන්න. ඉතින් මේක setup කරන එක හරිම ලේසි mobile phone එකකින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේකේ wizard කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේක පාවිච්චි කරන්න ඕනේ මොන මෝඩ් එකේද කියලා අහනවා. ඉතින් දැන් මට ඕනේ මගේ wifi signal strength එක වැඩි කරන්නනේ. ඉතින් ඒකින්ද මම මේක repeater කියලා තෝරනවා. ඉතින් repeater කියලා තේරුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ගෙදර තියෙන wifi network වල signal එක පෙන්වන්න ගන්න ඔයාගේ mobile phone එකකින්. දැන් මට මෙතන පෙන්නනවා fiber කියන connection එකේ wifi signal එකක් අහු වෙනවා. ඒකේ 156ක් තමයි signal strength එක තියෙන්නේ කියලා. ඉතින් දැන් ඔයා කරන්න හදන්නේ මේ fiber කියන network එකෙන් එන wifi signal එක අපේ router එකට connect කරලා ඒක extend කරලා මුළු ගේ පුරාම යවන්න. ඉතින් ඒක හින්දා මම select wifi network කියන තැනින් මෙන්න මේ fiber කියන එක තෝරගන්නවා. ඉතින් මේ fiber කියන එක තෝරගත්තට පස්සේ password එකක් අහනවා. මේ අහන password එක වෙන්නේ ඔයාගේ දැන් ඔයාගේ ගෙදර අහුවෙනවා කියන්නකෝ වෙන මොකක් හරි 4G කියලා signal එකක්. අන්නේ ගෙදර සාමාන්‍ය wifi network එකේ password එක තමයි අහන්නේ. ඉතින් මම දැන් එතෙන්ට මගේ wifi password එක දෙනවා. ඉතින් ඒ විදිහට wifi password එක දුන්නාට පස්සේ ඔයාලට තියෙන connect කියන එක click කරන්න. connect කියන එක click කරපු ගමන්ම ඔයාලට පේනවා rebooting කියලා ඔයාගේ අර repeater එක ආයිත් ඔන් වෙන්න ගන්නවා මේ ඩීටේල්ස් ටික සේව් කරගෙන. එතකොට ඔයාලට අර බල්බ් ටික නිවිලා ආයි බ්ලින්ක් කරලා ඔන් වෙනවා බලා ගන්න පුළුවන් වෙයි. රීබූට් වෙලා ඉවරයි. දැන් ඔයාට පුළුවන් ඔයාගේ Wi-Fi settings වලට ගියාම ඔයාට බලා ගන්න fiber කියලා connection එකක් අහු වෙනවා. ඒකට තමයි දැන් connect වෙලා තියෙන්නේ. මේ කියන්නේ ඔයාගේ router එකේ connection එක. ඊට පස්සේ ආයිත් අහු වෙනවා fiber ext කියලා එකක්. මේ තියෙන්නේ අර ඔයා repeater එක පාවිච්චි කරලා extend කරගත්ත ඔයාගේ Wi-Fi connection එක. ඉතින් මේකටත් ඔයාට බොහොම ලේසියෙන් connect වෙන්න පුළුවන්. දැන් මේකට password එකක් ඉල්ලනවා ඔයාගේ phone එකේ නම්. ඒ password එක වෙන්නේ ඔයාගේ router එකේ password එකම තමයි. ඒ කියන්නේ දැන් මම මේක connect කරලා තියෙන ඉඳන් මගෙන් ඉල්ලන්නේ නැහැ. ඔයා මේ fiber දැන් ඔයාගේ තියෙන්නේ වෙන මොකක් හරි අපි හිතමුකෝ SLT 4G කියලා. එහෙනම් ඔයාට SLT 4G ඉරක් ext කියලා network එකක් වෙන්නවා. මේ network name එක ඔයාට කැමති නම් වෙනස් කරගන්න පුළුවන්. මේකේ advanced settings වලට ගිහිල්ලා ඒකට ඔයා දෙන්න ඕනි ඔයාගේ අර router එකේ password එකම තමයි. ඒක තමයි default settings වලින් හැදෙන්නේ. ඉතින් ඔයාට ඒකට බොහොම ලේසියෙන්
කනෙක්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි මේ රිපීටර් එක පාවිච්චි කරලා ගෙදර තියෙන wifi සිග්නල් රිපීට් කරලා මුළු ගේ පුරාම ගෙදර ඕන තැනකට wifi සිග්නල් එන විදිහට හදාගන්න. ඉතින් මේ රිපීටර් එකේ මැනුවල් එක මම චුට්ටක් කියවලා බලුවා. මේකේ බොහොම පැහැදිලිව තිබ්බා මීටර 300ක් විතර මේ රිපීටර් එකේ එන සිග්නල් ස්ට්‍රෙන්ත් එක වැඩ කරනවා කියලා. ඒ කියන්නේ ඉතින් මේ වැඩේ කරද්දි මේක මීටර 300ක් නෙමෙයි මීටර 150ක් වැඩ කරනවා කියලා අපි හිතමුකෝ. 150ක් වැඩ කළත් ඔයාලට මේ වැඩේ කරනවා නම් ටිකක් ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දාගන්න වෙනවා. wifi පාස්වර්ඩ් එක 0 1 2 3 4 5 6 8 9 වගේ දාගන්න එපා. මොකද වටේ පිටේ ගෙවල් වලටත් මේ සිග්නල් එක අනිවාර්යෙන් අහුවෙනවා. ගෙවල් ළඟපාත තියෙනවා නම්. ඉතින් ඒතකොට ඒගොල්ලන්ටත් ගෙස් කරලා පාස්වර්ඩ් එක ගහලා ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකෙන් ඉන්ටර්නෙට් යන්න අවස්ථාව හදලා දෙන්න එපා. ටිකක් ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දාගන්න අනිත් අයට ගෙස් කරන්න බැරි වෙන විදිහට. ඉතින් මම දැන් උඩ තට්ටුවට ගිහිල්ලා පෙන්නන්න මේක සිග්නල් ස්ට්‍රෙන්ත් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට පේනව නේද මගේ ෆයිබර් නෙට්වර්ක් එක එහෙම නැත්නම් රවුටර් එකෙන් එන wifi සිග්නල් එක බොහොම දශමයක් වගේ මෙතෙන්ට තියෙන්නේ. හැබැයි මගේ එක්ස්ටෙන්ඩ් කරපු සිග්නල් එක බොහොම හොඳට මෙතෙන්ට අහු වෙනවා. ඉතින් මම මෙතනින් තව අඩි 2-3ක් උඩට ගියොත් එහෙම මේ ෆයිබර් කියන නෙට්වර්ක් එක සම්පූර්ණයෙන්ම අහු වෙන එක නතර වෙනවා. ඉතින් එතකොට මට මෙතෙන්ට ඉන්ටර්නෙට් යන්න විදියක් නැහැ. හැබැයි ඔයාලට පේනවා ඇති මගේ එක්ස්ටෙන්ඩ් කරපු නෙට්වර්ක් එකේ සිග්නල් බොහොම හොඳට මෙතෙන්ට අහු වෙනවා. ඉතින් ඔටෝමැටිකලිම මේකට කනෙක්ට් වුණා මගේ ෆෝන් එක. ඉතින් කනෙක්ටඩ්. ඉතින් දැන් මට මේ සිග්නල් හරහා කිසිම අවුලක් නැතුව ඉන්ටර්නෙට් යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා දැක්ක නේද මගේ අර wifi router එකේ සිග්නල් එක දශමයක් අහු වෙන වෙලාවේ මගේ රිපීට් කරපු සිග්නල් එක එහෙම නැත්නම් එක්ස්ටෙන්ඩ් කරපු සිග්නල් එක සම්පූර්ණයෙන්ම මගේ අහු වුණා. මට කිසිම ඉන්ටරප්ෂන් එකක් නැතුව ඒ සිග්නල් හරහා ඉන්ටර්නෙට් යන්න පුළුවන්කම හම්බුණා. ඉතින් මේ ගැන ඔයාට තියෙන අදහසත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ඒ වගේම මම මේක AliExpress link එක දාලා තියන්නම්. ඒකෙන් ඔයාට මේක පර්චේස් කරගන්න පුළුවන්. මේ දවස්වල තියෙන COVID සිටුේෂන් එකකින්ද ශ්‍රී ලංකාවට එන්න නම් දවස් 45ක් 50ක් විතර වුණත් යන්න ඉඩකඩ තියෙනවා. හැබැයි කිසිම අවුලක් නැතුව ඔයාට ගෙදරටම මේක හම්බ වෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලලා. ඔයාත් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ interesting වීඩියෝ බලන්න කැමති නම් පල්ලා තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා යන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එන්නම්.